Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ computer generations ගැන. ඉතින් උඩ තියෙන කාඩ් එක ක්ලික් කරොත් කලින් වීඩියෝ එක ඔයාලට බලලා ඉන්න පුළුවන්. තාමත් ඒ වීඩියෝ එක බලලා නැත්නම්. ඉතින් කලින් වීඩියෝ එකේදී අපි කතා කරේ computer history එක බෙදෙන ඊරාස් මොනවද කියන එක. විවිධ යුගයන් වලට computer history එක අපිට වෙන් කරලා දක්වන්න පුළුවන් කියලා අපි කතා කරා. එතකොට ඒ අතර අපි කතා කරා pre-mechanical era, mechanical era, electromechanical era සහ අද අපි කතා කරන්න යන්නේ ඉලෙක්ට්‍රොනික් ඒරා එක ගැන. ඉතින් ඉලෙක්ට්‍රොනික් ඒරා එකේදී තමයි අපිට හම්බ වෙන්නේ කම්පියුටර් ජෙනරේෂන්ස්. හරියට කිව්වොත් ඉලෙක්ට්‍රොනික් ඒරා එක තවත් කොටස් විදිහට වෙන් වෙනවා. කම්පියුටර් ජෙනරේෂන්ස් කියලා අපි ඒවා හඳුන්වනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඊට කලින් හැමෝටම මතක් කරනවා මගේ channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න කියලා මතක් කරනවා. හරි, අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපිට කතා කරන්න තියෙන්නේ කොහොමද first generation ඉඳලා අද අපි ඉන්න 5th generation එක දක්වා computer එක develop වුණේ කියන එක. ඉතින් first generation එකේදී main hardware technology එක වෙන්නේ vacuum tubes. ඊළඟට second generation එකට එනකොට transistors, third generation එකේ integrated circuits, fourth generation එකේ very large scale integrated circuits and fifth generation එකේ අපිට හම්බ වෙනවා microprocessors. ඉතින් සරලවම කිව්වොත් ඔන්න ඔය විදිහට තමයි computer hardware develop වෙලා තියෙන්නේ මේ වෙනකොට first generation එකේ ඉඳලා. ඒත් එක්කම අනිත් පැත්තෙන් software development එකක්, software side එකේ improvement එකක් වෙලා තියෙනවා. ඉස්සරම machine language එක තිබුණා. ඊට පස්සේ assembly language එක, ඊළඟට high level programming language එක, ඒත් එක්කම operating system එක එනවා third generation එකේදී. command line interface එකක් තිබුණේ. ඊට පස්සේ දැන් යනකොට අපි දකිනවා operating systems with GUI, graphical user interface එකක් එක්ක. එතකොට තවත් ඒකේ development එකක් විදිහට අපිට දකින්න පුළුවන් artificial intelligence. හරි. ඉතින් මම මේ නිකන් ඔයගලන්ට වීඩියෝ එකේ in detail අපි generation එකෙන් generation එකට කතා කරන්න කලින් සරල idea එකක් තමයි දුන්නේ කොහොමද මේ එකින් එක generations වලදී මේ software වගේම hardware develop වුනේ කියන එක. හරි. අපි දැන් කතා කරමු first generation එක ගැන. ඉතින් first generation එකේ main hardware technology එක වෙන්නේ vacuum tubes. ඒත් එක්කම punch cards use වෙලා තියෙනවා. මෙතනදී input, process, output and storage කියන functions හතරම සිද්ධ වෙලා තියෙනවා computer එකේ. ඊළඟට main software technology එක වෙන්නේ ඇත්තටම machine language. ඒ කියන්නේ හරියටම binary 1 zeros වලින් තමයි computer එක සහ මිනිසා කමියුනිකේට් කරලා තියෙන්නේ. ඉතින් machine language එක කියන්නේ binary codes. ඒත් එක්කම අපි characteristics ගැන කතා කරොත් first generation computers ඔයගලන්ට පේනවා ඇති මේ slide එකේ දකුණු අත පැත්තේ තියෙන image එක. මේකේ තියෙන්නේ first generation computer එකක්. ඔයගලන්ට බැලුවමට පේනවා ඇති මේක size එකෙන් චුට්ටක් විශාලයි. අපි දකින computer එක නෙවෙයි මේ තියෙන්නේ කියන එක. ඒකට මොනිටර් එකක්, කීබෝඩ් එකක් වගේ කිසිම දෙයක් අපිට වෙනම හොයාගන්න ඇත්තටම නැහැ මේ කම්පියුටර්ස් වල. අනිත් දේ තමයි විශේෂම දේ මේවා not portable. එහෙට මෙහෙට ගෙනියන්න බෑ. දැන් අපි අද පාවිච්චි කරන කම්පියුටර්ස්, ලැප්ටොප්ස් අපිට එහෙට මෙහෙට ගෙනියන්න පුළුවන්. නමුත් first generation එකේ තිබ්බ මේ කම්පියුටර්ස් එහෙට මෙහෙට ගෙනියන්න බෑ. not portable and large in size. ඉතින් size එක විශාල නිසා මේක heat generation එක වැඩි. ඒත් එක්කම power consumption එක වැඩි. ඉතින් ඒ ඔක්කොමත් එක්ක මේ computers හරිම දුර්ලභ නිසා cost එකත් මේ වගේ වැඩි. අපි කතා කරොත් මොනවද මේ first generation එකේ තිබ්බ computers කියලා. ENIAC මේ ඔයගලන්ට පින්තූරේ පෙන්නලා තියෙනවා ENIAC කියන පරිගණකය. ඊළඟට මෙතන තියෙනවා EDVAC සහ EDSAC කියන පරිගණක දෙක. මේ පරිගණක දෙකත් අයිති වෙන්නේ first generation එකට. ඔයගලන්ට පැහැදිලිව මේ පින්තූර වලින් පේනවා මොන වගේද මේ පරිගණකයේ මුලින්ම first generation එකේ තිබුණේ කියන එක. ඊළඟට අපි යමු second generation එකට.
second generation එකේ main hardware technology එක වෙන්නේ transistors. එතකොට transistors විශාල ප්‍රමාණයක් භාවිතා කරලා තමයි first generation computers නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට දැන් ඔයාට පොඩ්ඩක් මේ IBM 7030 කියන කම්පියුටර් එක දිහා බැලුවාම තේරෙනවා මේක අපි first generation එකේ දැක computers වලට වඩා පොඩක් size එකෙන් අඩුයි. හැබැයි මේකත් portable නැහැ. size එකෙන් ටිකක් අඩුයි first generation එකට වඩා and not portable. ඒත් එක්කම අර first generation එකත් එක්ක compare කරොතින් power consumption එක අඩුයි. ඒත් එක්කම size එකෙන් අඩු නිසා heat generation එකත් ටිකක් අඩුයි. අනිත් දේ තමයි මේක අපි first generation එකත් එක්ක compare කරනකොට speed එකත් වැඩි. හරි ඒත් එක්කම අපි කතා කරමු second generation එකේ software technologies මොනවද කියලා. second generation එකේදී high level programming language එක තමයි use වෙන්නේ. ඒත් එක්කම assembly language එකත් use වෙලා තියෙනවා. එතකොට high level programming language එක කියලා කියන්නේ අපි අද use කරන languages ගොඩක් වෙලේට ඒ හා සමානයි. උදාහරණයක් විදිහට අපිට කියන්න පුළුවන් Python, Pascal වගේ languages. එතකොට මේ languages වලදී ඔයගලන්ට තේරෙනවා අපි English words තමයි use කරන්නේ coding වලට. high level programming languages කියන්නේ English words use කරලා අපි programming කරනවා. ඒත් එක්කම computer එක විසින් ඒක translate කරගන්නවා machine language එකට. ඒත් එක්කම third generation එකට අපි යමු. third generation එක ඇවිල්ලා ගොඩක් විශේෂ generation එකක්. මොකද hardware technology එක ගැන කතා කරොත් integrated circuits නිර්මාණය වෙන්නේ මෙතනදී. software පැත්තට ගියොත් අපිට කියන්න පුළුවන් OS එක ආරම්භ වෙන්නේ මෙන්න මෙතනින්. ඉතින් integrated circuits and OS කියන එක operating system එක develop වෙලා තමයි අද ඇත්තටම අද තියෙන තත්ත්වෙට computers නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට අපි hardware ගැන චුට්ටක් වැඩිපුර කතා කරොත් keyboard එක සහ mouse එක නිර්මාණය වෙන්නේ විශේෂයෙන්ම අපි මතක තියාගන්න ඕන කරුණු දෙකක්. keyboard එක සහ mouse එක නිර්මාණය වෙන්නේ third generation එකේ. ඉතින් OS එක ගැන කිව්වා අපි software side එක ගැන කතා කරනකොට මෙතනදී ඇත්තටම අපිට දකින්න ලැබෙන්නේ command line interface එකක් පමණයි. graphical user interface එකක් අපිට දකින්න නැහැ. අපි දකින්නේ command line interface එකක් පමණයි මෙන්න මේ generation එකේදී. ඒත් එක්කම අපි characteristics ගැන කතා කරොත් second generation computers එක අපි compare කරොත් size එකෙන් පොඩි third generation computer එක less heat generate වෙන්නේ less power consumption and also this is faster than second generation computers. processing speed එක වැඩි. ඉතින් ඔයාලට දැන් නිකන් idea එකක් තියෙනවා ඇති generation එක අලුත් වෙන්න performance වැඩි. computer එකේ performance වැඩි. ඊළඟට heat generation අඩුයි, power consumption අඩුයි. ඊළඟට third generation එකට යනකොට computer එක portable නැහැ. නමුත් හරි computer එක first generation, second generation, third generation මේ තුනේම portable නැහැ. හරි ඒක change වෙනවා fourth generation එකේදී. fourth generation එකේදී portable computers නිර්මාණය වෙනවා. හරි. ඉතින් අපි දැන් කතා කරන්නේ fourth generation එක ගැන. large scale integrated circuits තමයි මෙතනදී පාවිච්චි වෙන්නේ main hardware technology එක විදියට. software side එක ගැන කතා කරොත් command line interface එක further develop වෙලා graphical user interface එකේ ආරම්භය fourth generation එකේදී සම්පූර්ණ වෙනවා. ඉතින් graphical user interface එක කියලා කියන්නේ අද අපි දකින interface එක. ඉතින් මෙච්චරම develop වෙලා තිබුණේ නැහැ. නමුත් start එකක් විදියට GUI නිර්මාණය වෙනවා. ඒත් එක්කම අපි බලුවොත් characteristics මොනවද කියලා fourth generation එකේ. fourth generation computers portable. main characteristic එක වෙන්නේ portability. ඇත්තටම generation 3කට පස්සේ තමයි අපිට portable computer එකක් නිර්මාණය කරන්න පුළුවන් වෙන්නේ. දැන් මේක අපි අනිත් generations එකත් එක්ක compare කරනකොට size එකෙන් කුඩයි, small in size and upgradable. ඒ කියන්නේ අපිට දැන් upgrade කරනවා කියන්නේ අපි හිතමු අපි 2GB RAM එකක් තමයි දාලා computer එක හදන්නේ. නමුත් අපිට පස්සේ ඕනේ නම් 8GB RAM එකකට යන්න අපිට පුළුවන් RAM එක ගලවලා දාලා
අලුත් 8GB RAM එකක් මේකට ෆික්ස් කරන්න. අන්න ඒ වගේ තමයි අප්ග්‍රේඩ් කරනවා කියන අපිට පසු කාලීනව මේක දියුණු කරගන්න පුළුවන් මේ කම්පියුටර්ස්. නමුත් කලින් කම්පියුටර්ස් වලදී මේ ෆැසිලිටි එක තිබුණේ නැහැ. කම්පියුටර් එක අප්ග්‍රේඩ් කරන්න හැකියාවක් තිබුණේ නැහැ. හරි. දැන් අපි ඉන්නේ 5th generation එකේ. මේන් හાર્ඩ්වෙයාර් ටෙක්නොලොජි එක විදිහට අපිට කතා කරන්න පුළුවන් මයික්‍රෝ ප්‍රොසෙසර් එක. ඉතින් ඔයගලන්ට පින්තූරවලත් පේනවා ඇති 5th generation එක වෙද්දී අපි අද පාවිච්චි කරන කම්පියුටර්ස් නිර්මාණය වෙලා අවසానයි. software එකත් අපි කතා කරොත් operating systems with GUI further develop වෙනවා සහ in addition අපිට දකින්න ලැබෙනවා artificial intelligence based වෙච්ච voice recognition, character recognition, ඒත් එක්කම handwriting recognition වගේ technologies නිර්මාණය වෙලා තියෙනවා. ඒත් එක්කම characteristics ගැන කතා කරොත් මේක portable laptops වගේ දේවලුත් අයිති වෙන්නේ මේ 5th generation එකටම තමයි. cost එක ගැන කතා කරොත් අපි අනිත් generations වලට වඩා මේ 5th generation එකේ computers price එක අඩුයි. මොකද මේවා බහුලව නිර්මාණය වෙන නිසා සහ බහුලව මිනිස්සු මිලදී ගන්න නිසා cost එක අඩු වෙලා තියෙනවා අනිත් generations වලට compare කරනකොට. ඒත් එක්කම size එකෙන් පොඩි, ඊළඟට easy to operate, high reliability and high efficiency කියන features අපිට දකින්න ලැබෙනවා. හරිම ලේසි. ඒ කියන්නේ ලොකු technical knowledge එකක් නැති කෙනෙක්ට උනත් මේක operate කරන්න පුළුවන්. නමුත් අපි first generation වගේ computer එකක් දැක්කොත් හැම වෙලේම ඒ computers operate කරන්න පුළුවන් specialist කෙනෙක්ට තමයි. ඉතින් මං හිතනවා ඔයගලන්ට idea එකක් එන්නේ නැති කියලා කොහොමද step by step first generation එකේ ඉඳලා computer එක develop වුණේ කියලා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයගලම හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.